ඔයා YouTube එකට එහෙම නැත්නම් TikTok එකට කන්ටෙන්ට් ක්‍රියේට් කරන කෙනෙක්ද? එහෙම නැත්නම් ප්‍රොෆෙෂනල් ලෙවල් එකේ ලයිට් එකක් අඩු මුදලට හෙව්වද? ඉතින් මේකට හොඳම විසඳුම තමයි Flocama U480 කියන වීඩියෝ ලයිට් එක. මේක 20 watt video light එකක්. මේක බැටරි පවර්ඩ් එකක්. ඒ වගේම තමයි මේකේ 240 watts LED light තියෙනවා. මේක හොඳ බ්‍රයිට්නස් එකක් තියෙන ලයිට් එකක්. ඉතින් ඔයගොල්ලෝ ප්‍රොඩක්ට් ෆොටෝග්‍රැෆි කරන කෙනෙක් නම්, එහෙම නැත්නම් ඔයාලා මේකප් ආටිස්ට් කෙනෙක් නම්, එහෙම නැත්නම් අර කලින් කිව්ව විදිහට කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් නම් ඔයගොල්ලෝ හයි ක්වොලිටි වීඩියෝ ලයිට් එකක් මේ වෙද්දි අඩු මුදලට හොයනවා නම් මෙන්න තියෙනවා හොඳම විසඳුම. මේකේ තියෙන විශේෂත්වයන් කිහිපයක් කතා කරොත් මේක බැටරි පවර්ඩ් පෝටබල් ලයිට් එකක්. ඊට අමතරව මේක බයි කලර් සහ RGB කියන මෝඩ්ස් දෙකෙන්ම භාවිතා කරන්න ඔයගොල්ලන්ට හැකියාව තියෙනවා. එහෙම නැත්නම් මේක කෙල්වින් 2700 සිට 5700 දක්වා, එහෙම නැත්නම් වෝම් වයිට් සහ ඩේ ලයිට් කියන මෝඩ්ස් දෙකෙන්ම අපිට මෙන්න මේක භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට අවශ්‍ය නම් මොන හරි ස්පේස් එකක් කලර් කරගන්න ඔයගොල්ලන්ට අවශ්‍ය ඕනම වර්ණයක් මෙන්න මේකෙදි ඔයගොල්ලන්ට සකසා ගන්න හැකියාව තියෙනවා. ඊට අමතරව මේකේ ප්‍රී ප්‍රෝග්‍රෑම්ස් පැටර්න්ස් කිහිපයකුත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ මිලි ඇම්පියර් 5000ක බැටරි එකක් තියෙනවා. ඉතින් මේකේ පැය දෙකකට වඩා ඔයගොල්ලන්ට කන්ටිනියස් ලයිටින් එකක් ලබා දෙන්න හැකියාව තියෙනවා මෙන්න මේ ලයිට් එකෙන්. ඉතින් මේක USB Type C හරහා ඉක්මනටම චාර්ජ් කරගන්නත් හැකියාව තියෙනවා. ඔයාලා ප්‍රොඩක්ට් ෆොටෝග්‍රැෆි කරන කෙනෙක් නම්, එහෙම නැත්නම් මේකප් ආටිස්ට් කෙනෙක් නම්, එහෙම නැත්නම් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් නම් ඔයගොල්ලන්ට අවශ්‍ය පෝටැබිලිටි එක, එහෙම නැත්නම් අපි කියන මෙන්න මේකේ තියෙන මෙන්න මේ අරගෙන යන්න පුළුවන් හැකියාව නිසා, ඒ වගේම තමයි බැටරි පවර්ඩ් නිසා ඔයගොල්ලන්ට ඕනම තැනකදී ඕනම අවස්ථාවකදී පවර් එක නැති වුණත් භාවිතා කරන්න හැකියාව තියෙනවා මෙන්න මේ Flocama U480 Pro කියන වීඩියෝ ලයිට් එක. ඊටත් අමතරව මෙන්න මේකේ 180 degree rotatable mount එක නිසා ඕගොල්ලන්ට පුළුවන් මේක ඕනම පැත්තකට හරවලා භාවිතා කරන්නත්. ඉතින් මෙන්න මේ ලයිට් එක ඕගොල්ලන්ට ලංකාවේ මුදලින් රුපියල් 5000ත් 7000ත් අතර මිලකට මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් අඩුම මුදලට ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන් ලින්ක්ස් මම දාලා තියෙනවා මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ, ගිහලා චෙක් කරලා බලන්න. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම සහ කොකෝ පේමන්ට්ස් උත් මෙන්න මේ සයිට්ස් හරහා බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් අදට ගිහිල්ලා එන්නම් හැමෝටම සුබ දවසක්. තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.